Hi everyone, welcome to my channel. අද දවසෙත් මම ඔයාට කියලා දෙන්නේ ඉංග්‍රීසි කතා කරනකොට අත්‍යවශ්‍ය වෙන එක්තරා රටාවක් සම්බන්ධයෙන්. මම ඔයාට කතා කරන්නේ මෙන්න මේ පණිවිඩය කියන්න. අන්න ඒ වගේ දේවල් ඔයාට එදිනෙදා කතා බහේදී අත්‍යවශ්‍ය වෙනවනේ. අන්න ඒ නිසා ඔයා ඒ පාඩමයි අද දවසේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න ඒ වගේම හොඳින් ශ්‍රවණය කරන්න ඕනේ. I'm calling to say. I'm calling to. මෙන්න මෙහෙමයි ඔයා මේ වාක්‍ය පටන් ගන්න ඕනේ. I'm calling to. ඉන් පසුව ප්‍රධාන ක්‍රියාපදය අපි පාවිච්චි කරනවා infinitive form එකෙන්. ඒ කියන්නේ ක්‍රියාවේ බේස් එක තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. I'm calling to say that I'm not coming today. I'm calling to say that I'm not coming today. මම මේ කතා කරන්නේ අද මම එන්නේ නැහැ කියන්න. යම් කෙනෙකුට කෝල් එකක් දීලා කියනවා අද මම එන්නේ නැහැ. I'm calling to say that I'm not coming today. දැන් ඕකම අපිට මෙහෙමත් කියන්න පුළුවන් tell කියන ක්‍රියාපදයේ යොදාගෙන. I'm calling to tell you. අන්න බලන්න එතකොට අපි I'm calling to say you කියලා යොදාගන්නේ නැහැ. ඇත්තටම say කියන්නේත් කියනවා. tell කියන්නේත් කියනවා. නමුත් මේක භාවිතා කිරීමේදී යම් වෙනසක් තියෙනවා. මේකී ක්‍රියාපදයට අනතුරුව say එහෙම නැත්නම් tell වලින් පසුව යම් පුජ්‍යලයක සඳහන් වේ නම් නියත වශයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ tell. say කියන වචනය එතකොට පාවිච්චි කරන්නේ නැහැ. say කියන ක්‍රියාපදය එතකොට පාවිච්චි කරන්නේ නැහැ. I'm calling to tell you. එහෙම නැතුව ඔයා කියන්න එපා I'm calling to say you කියලා. නමුත් ඔයාට කියන්න පුළුවන් මේ you කියන පදය නැතුව I'm calling to say කියලා. නමුත් you කියන පදේ තියෙන නිසා ඔයා අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ tell කියන ක්‍රියාපදය. ඉතින් මම හිතනවා මේකත් ඔයාට ඇතැම් විට අලුත් දෙයක් වෙන්න පුළුවන්. I'm calling to tell you that I'm not coming today. Or else you can say I'm calling to say that I am not coming today. Number 3. I'm calling to tell you that the meeting begins at 2:30 PM AM කියලා කතා බහේදී භාවිතා කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි කියනවා මම මේ ඔයාට කතා කරන්නේ රැස්වීම 2:30ට පටන් ගන්නවා කියන්න. I'm calling to tell you that the meeting begins at 2:30. මම මේ ඔයාට කතා කරන්නේ ඒක අමතක කරන්න එපා කියන්න. අමතක කරනවා forget. ඒක අමතක කරනවා forget it. Forget it. Forget it. අමතක කරන්න එපා don't forget it. නමුත් වාක්‍යයක් තුල අපි තවත් වාක්‍යයකට මේක අමුණනකොට don't කියලා අපි යොදාගන්නේ නැහැ. එතකොට අපි වෙනසක් කරනවා මෙන්න මේ විදියට. not to කියන ආකාරයට මේක වෙනස් කරනවා. not to forget it. don't forget it වෙනස් වෙනවා කොහොමද? not to forget it. don't go not to go. Don't shout, not to shout. ඔන්න තව උදාහරණ කීපයක්. I'm calling to tell you not to forget it. I'm calling to tell you not to forget it. මං ඔයාට කතා කරන්නේ ඒක අමතක කරන්න එපා කියන්න. I'm calling to warn you. ඔන්න කෙනෙක් මෙහෙම කියනවා. මම ඔයාට කතා කරන්නේ අනතුරු අඟවන්න. තරගය අවවාද කරන්න. I'm calling to warn you. එහෙම කියලා ඒ අනතුරු ඇඟවීම මොකක් සම්බන්ධවද කියලා මෙහෙම කියන්නත් පුළුවන් අපිට of කියන නිපාතයේ භාවිතයෙන්. I'm calling to warn you of the current situation here. I'm calling to warn you of the current situation here. මෙහි වර්තමාන තත්ත්වය ගැන අනතුරු අඟවන්නයි මම ඔයාට කතා කරන්නේ. I'm calling to warn you of the current situation here. I'm calling to remind you that we have cricket practice tomorrow. මං ඔයාට කතා කරන්නේ හෙට අපිට ක්‍රිකට් ප්‍රැක්ටිස් තියෙනවා කියලා මතක් කරන්න. I am calling to remind you that we have cricket practice tomorrow. PRACTICE practice කියන්නේ පුහුණුව. නමුත් මෙතනදී CE වෙනුවට අපි SE යොදාගත්තොත් අවසානයේට එතකොට පුහුණු වෙනවා කියන ක්‍රියාපදය. එහෙමනම් practice කියලා වචන දෙකක් තියෙනවා. එකක් තමයි CE වලින් අවසාන වෙන practice එක. ඒක noun එක. SE වලින් අවසාන වෙනකොට මේක ක්‍රියාපදයේ බවට පත් වෙනවා. නමුත් මෙතන කියන්නේ noun එක යොදාගෙන. I'm calling to remind you that we have cricket practice tomorrow. I'm calling to remind you that you have classes tomorrow. ඔයාට හිත පන්ති තියෙනවා. ඒක මතක් කරන්නයි මම කතා කරන්නේ.
I'm calling to remind you that you have classes tomorrow. ඒ අතරතුර තව කෙනෙක් මෙහෙම කියනවා. I'm calling to remind you that you have to pay your school fees before this Friday. මේ සිකුරාදාට කලින් school fees ගෙවන්න තියෙනවා කියලා මතක් කරන්නයි මේ කතා කරන්නේ. I'm calling to remind you that you have to pay your school fees before this Friday. ඉතින් කෙනෙක් සමුදෙන්නත් මෙහෙම කතා කරනවා. I'm calling to say goodbye to you. I'm calling to say goodbye to you. මම මේ කතා කරන්නේ ඔයාට goodbye කියන්න. I'm calling to say goodbye to you. With this, I'm going to wind up my lesson. See you next time. Bye for now. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.